සුබ දවසක්. මොබයිල් ෆෝන් එක විතරද තියෙන්නේ? ඔව් සමහරකට මොබයිල් ෆෝන් එක විතරයි තියෙන්නේ. no issue. මම මේ අද කතා කරන මෙතඩ් එක මොබයිල් ෆෝන් එකෙන් වගේම PC එකෙන් effectively use කරන්න පුළුවන් වගේම මම මේ අද කතා කරන step ඔයා step by step හරියටම follow කරොත් එහෙම නැත්නම් හරියටම අල්ලගත්තොත් මම ඔයාගේ week එක income එක guarantee කරනවා ඩොලර් 300ට එහා ඔයාට effortless earn කරන්න පුළුවන් වේවි. ඔව් මේ method එක සම්පූර්ණයෙන් depend වෙන්නේ Google Earth totally free අපිට Google Earth use කරන්න පුළුවන්. Google Earth use කරන්න පුළුවන් වගේම Google Earth එක. එහෙම නැත්නම් මෙන්න මේ service එක through අපිට පුළුවන් ඕනම place එකක් search කරලා ඒ place එක අපිට බලන්න. කොහොම place එකක්ද කියන දේ අපිට බලන්න පුළුවන් කියන දේ සමහර විට ඔයා දන්නවා ඇති. අපි කියමුකෝ හරි ඔයාට ඕනේ නම් place එකක් ඔයාට search කරලා බලන්න පුළුවන්. ඕනේ නම් place එක search කරලා බලන්න පුළුවන් වගේම අපි කියමුකෝ මට randomly place එකක් visit කරන්න ඕන. ෂුට්ටක් බලන්න ඕන. කොයි වගේ situation එකක්ද තියෙන්නේ කියන දේ ඔයාට බලන්න ඕනේ. බලන්න ඕනේ නම් මෙන්න මෙතන තියෙනවා අපි කියමුකෝ randomly මට place එකක් දැන් ගිහිල්ලා බලන්න ඕනේ. හරි. මෙන්න මේ විදිහට ක්ලික් කරාට පස්සේ මට randomly place එකක් suggest කරනවා. randomly place එකක් suggest කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහේ view එකක් දෙනවා. මේ විදිහේ view එකක් දෙනවා වගේම ඔයාලට මෙන්න මෙතන option එකක් තියෙනවා. මෙන්න මෙතන එහෙම නැත්නම් options හතරක් තියෙනවා. options හතරෙන් මෙන්න මේ human icon එක. මෙන්න මෙතන මම එහෙම නැත්නම් straight view කියන option එක ක්ලික් කරාට පස්සේ මට පුළුවන් මෙන්න මේකේ තියෙන straight එකට මම place වෙලා කොහොම view එකක්ද තියෙන්නේ කියන දේ මට බලන්න පුළුවන්. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා. ඉතින් මෙන්න මේ විදිහට straight view එක මට බලන්න පුළුවන් වගේම මගේ PC එකෙන් එහෙම නැත්නම් මගේ arrow keys වලින් ඕන place එකකට ආය නැවත එහෙම නැත්නම් මෙන්න මේ key press කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මට visit කරන්න පුළුවන්. randomly වගේ place එක ඕන තරම් මේ විදිහට randomly place බලන්න පුළුවන් වගේම ඒ place එකේ තියෙන situation එක ඔයාට එහෙම නැත්නම් ගෙදර ඉඳන් ඔයාට බලන්න පුළුවන්. ගෙදර ඉඳන් බලන්න පුළුවන් කියන්නේ ඔයාට ඒ ස්ට්‍රේට් එකට බහලා ස්ට්‍රේට් view එක දැම්මට පස්සේ ඒ තියෙන එහෙම නැත්නම් මේ ටයිම් එකේ තියෙන සිටුේෂන් එක ප්‍රැක්ටිකලි වගේම ඔයාට මෙන්න මේ විදිය බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා Google Earth එක through. Google Earth එක through මෙහෙම හැකියාවක් තියෙනවා නම් මේකේ earning opportunities දෙකක් අපිට identify කරගන්න පුළුවන්. earning opportunities දෙකෙන් පළවෙනි opportunity. ඒ ගැන කතා කරන්න ඉස්සෙල්ලා චුට්ටක් මතක් කරන්න ඕන. අවුරුද්දෙන් පස්සේ discount එකක් offer කරන්න කියලා ලොකු request ප්‍රමාණයක් තිබුණා. මේ වෙද්දී එහෙම නැත්නම් අපි ඊයේ offer කරලා තියෙන master courses වලට discount එකක් දවස් 5ක discount එකක් offer කරා. දවස් තව 3ක් තියෙනවා. discount එකක් launch කරන ගමන් බලන් හිටපු කට්ටියන්ට ඒ වගේම request කරපු කට්ටියන්ට දැන් opportunity එකක් තියෙනවා වීඩියෝ එකේ description එකේ තියෙනවා. මේ මාස්ටර් කෝසස් වල ඩිස්කවුන්ට් ලින්ක් එක. ඔයාලට පුළුවන් අද ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට මෙන්න මේ මාස්ටර් කෝසස් වලට වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක යූස් කරලා ජොයින් වෙන්න. ස්පෙෂලි ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් මොකද්ද මේ ඔපචුනිටිස් දෙක? හරි. පළවෙනි ඔපචුනිටිය තමයි ඔයා යන්න YouTube එකට. YouTube එකේ ගිහිල්ලා ඔයා සර්ච් කරන්න Google Earth. ගිහිල්ලා සර්ච් කරලා බලන්නකෝ. කොච්චර ලොකු channels ප්‍රමාණයක් තියෙනවද? කොච්චර ලොකු වීඩියෝස් ප්‍රමාණයක් තියෙනවද? ඒකේ තියෙන channels වලට ඔයාලට ගියාට පස්සේ identify කරගන්න පුළුවන් වේවි. ඒකේ තියෙන channels වල publish කරලා තියෙන වීඩියෝස් වලට කොච්චර ලොකු ප්‍රමාණයක් views generate වෙලා තියෙනවද කියන දේ. ඔයාම ගිහිල්ලා බලන්න, ඔයාම ගිහිල්ලා identify කරගන්න. පළවෙනි opportunity එක තමයි ඔයාලට පුළුවන් නම් මෙන්න මේ Google Earth කියන මෙන්න මේ platform එක use කරලා එහෙම නැත්නම් මෙන්න මේ Google එක through provide කරන service එක use කරලා අපිට පුළුවන් නම් ඕනම place එකක් visit කරන්න ගෙදර ඉඳගෙන visit කරලා state view එක දාලා ඒ place එක කොයි වගේ situation එකක්ද තියෙන්නේ කියන දේ ඔයාලට practically බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ අපි බලන මෙන්න මේ state view එක record කරන්න. ඔයාලට record කරන්න මොකද්ද use කරන්න තියෙන්නේ? අපි කියමු OBS Studio. OBS Studio ඔයා PC එකක් use කරනවා නම් mobile phone එක use කරනවා නම් no issue mobile phone එකේ screen record software එහෙම නැත්නම් screen record app ඕන තරම් තියෙනවා. Google Play Store එකේ එහෙම නැත්නම් App Store එකේ search කරලා බලන්න mobile phone එක use කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් ඔයාගේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන්න. ඔයා ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන්න. එහෙම නැත්නම් ඔයා මේ වගේ ස්පෙસિෆිකේෂන් ප්ලේස් එකක් ඔයා විසිට් කරද්දී එහෙම නැත්නම් රිසර්ච් කරද්දී ඔයාට පුළුවන් ඔයාගේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන්න. ඔයාගේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරලා ඒක අරන් එන්න පුළුවන් ඔයාගේ YouTube channel එකට. YouTube channel එකට අරන් ආවොතින් ඔයාට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වේවි
ඒ channel එක එහෙම නැත්නම් ඒ create කරන videos වලට ලොකු views ප්‍රමාණයක් වගේම ලොකු subscribers ලා ප්‍රමාණයක් world wide එහෙම නැත්නම් international audience එක අපිට පුළුවන් genuine විදිහට මෙන්න මේ method එක through touch කරන්න. මෙන්න method එක through touch කරන්න පුළුවන් නම් අපිට audience එකක් හදන්න පුළුවන් නම් අපිට genuine earning එකක්. එහෙම නැත්නම් YouTube එක ඇතුලේ ඔයාට පුළුවන්. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා බලන්න. මෙන්න මේ videos එහෙම නැත්නම් අපිට education purpose එක through. එහෙම නැත්නම් අපිට education purpose එකට මෙන්න මේ වගේ Google Earth එකේ මෙන්න මේ videos ඔයා publish කරොත් ඔයාගේ YouTube channel එක ඔයාගේ channel එක monetize කරන්න පුළුවන්. ගිහිල්ලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් සාමාන්‍ය video එකක් ගත්තට පස්සේ video එකේ description එක ඔයා ගිහිල්ලා බලන්න පුළුවන් disclaimer එක. මේක education purpose එකෙන් අපි use කරනවා නම් ඒකට additionally value එකක් ඔයා add කරනවා නම් එහෙම නැත්නම් explanation purpose එකෙන් ඔයා use කරනවා නම් ඔයාගේ මෙන්න මේ Google Earth එකේ තියෙන මෙන්න මේ videos ඔයාගේ YouTube channel එක ඔයාට monetization කරන්න පුළුවන් වේවි. එතකොට first income එක monetization through ඔයාට generate වෙනවා ඔයාගේ YouTube channel එකේ. monetization income එක generate වෙනවා වගේම ඔයාට international audience එකක් මෙතනදී touch වෙනවා නම් international audience එකේ buying capacity වැඩි නිසා අපිට පුළුවන් genuine විදිහට එහෙම නැත්නම් අපි කියමුකෝ print on demand business එකක් අපිට start කරන්න පුළුවන් වේවි. ඔයාට genuine audience එකක් මේක through හදන්න පුළුවන් නම් ඒ කියන්නේ ඔයා YouTube එකක් ඇතුලේ income streams ලොකු ප්‍රමාණයක් හදන්න පුළුවන්. පළවෙනි income stream එක එහෙම නැත්නම් පළවෙනි income එක AdSense income එක වෙද්දින් දෙවෙනි income එක ඔයාට use කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ print on demand business එක. opportunity තමයි පළවෙනි opportunity. Google එකේ මෙන්න මේ එහෙම නැත්නම් මේ opportunity එහෙම නැත්නම් Google Earth එක use කරලා ඔයාට opportunity එකක් තියෙනවා. ඔයාගේ එහෙම නැත්නම් YouTube channel එකක් start කරන්න. opportunity එකක් තියෙනවා start කරන්න වගේම ඔයා මෙතනදී එහෙම නැත්නම් ඔයාගේ screen recorder එක through create කරගන්න වීඩියෝ එක ඔයාට පුළුවන් ඕන software එකක් use කරලා edit කරන්න. සාමාන්‍යයෙන් normally මම use කරනවා අපි කියමුකෝ Premiere Pro through genuine විදිහට editing process එකක් use කරන්න පුළුවන් වේවි. ඔයා edit කළා ඔයාගේ වීඩියෝ එක ඔයාට අරන් එන්න පුළුවන් ඔයාගේ YouTube channel එකට. ඒ පළවෙනි opportunity ඒ විදිහට තියෙද්දී ඔයාට පුළුවන් එහෙම නැත්නම් මේ විදිහේ Google Earth කියන opportunity එහෙම නැත්නම් මේ කියන captions එහෙම නැත්නම් මේ කියන option එක ඇතුලේ අපිට පුළුවන් මෙන්න මේ වීඩියෝ අපි කියමුකෝ මම එනවා හරි මම ඇවිල්ලා තියෙන්නේ PC එකකින් මම මේ PC එකෙන් ඇවිල්ලා මට opportunity එකක් තියෙනවා එහෙම නැත්නම් මට පුළුවන් මේ screen එක මෙන්න මේ විදිහට screenshot එකක් ගන්න. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට screenshot එකක්. මේ වගේ screenshot එකක් ගන්න නම් ඔයා මොකද්ද කරන්න ඕන? screenshot ගන්න ඕන තරම් අපි කියමුකෝ light shot. මේ වගේ ඕන තරම් softwares තියෙනවා. ඕන තරම් softwares තියෙනවා නම් අපිට පුළුවන් නම් මේකේ screenshot එකක් අරගෙන අපිට PC එකේ මේක photo එකක් විදිහට save කරගන්න. photo එකක් විදිහට මේක save කරගන්න පුළුවන් නම් තවත් ලොකු opportunity එකක් තියෙනවා. ගිහිල්ලා හොයලා බලන්න පුළුවන් වගේම ඊළඟ opportunity තමයි ඔයා යන්න මේ website එකට. මේ website එක Forbes එහෙම නැත්නම් foap.com මෙන්න මේ විදිහට මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ මේ වෙබ්සයිට් එක මෙන්න මේ opportunity ඔයාලට use කරන්න වෙන්නේ mobile phone එකක් තිබිය යුතුමයි. මේ opportunity use කරන්න ඔයාලට mobile phone එකක්. එහෙම නැත්නම් අපි කියමුකෝ ඔයා Apple device එක ගන්න use කරන්න ඔයා App Store එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ app එක download කරගන්න. එහෙම නැත්නම් අපි කියමුකෝ ඔයා Android device එක ගන්න use කරන්න ඔයාලට පුළුවන් මෙන්න මේ app එක download කරගන්න. මේ app එක download කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් වෙවි account එකක් හදාගන්න. account එකක් හදාගන්න පුළුවන් වගේම ඔයාලට පුළුවන් ඔයාගේ mobile phone එකෙන් screenshot option එක use කරන්න. screenshot option එක use කරලා ඔයාලට පුළුවන් නම් මෙන්න මේ වගේ places වල beautiful places එහෙම නැත්නම් ලස්සන places capture කරන්න. එහෙම නැත්නම් ලස්සන places screenshot එකක් විදිහට ගන්න. screenshot එකක් විදිහට ගන්න පුළුවන් වුණොත් ඔයාලට පුළුවන් වෙවි ඒ screenshot එක මෙන්න මේ වෙබ්සයිට් එකට එහෙම නැත්නම් ඔයා ක්‍රියේටර් කෙනෙක් විදිහට ඇවිල්ලා අප්ලෝඩ් කරන්න. captions no issue මේ method එක through අප්ලෝඩ් කරන්න පුළුවන් මේ වෙබ්සයිට් එකට. මම මේ කතා කරන වෙබ්සයිට් එකට. ඔයා සමහර විට මගෙන් අහන්න පුළුවන් Shutterstock එකට බෑ. Shutterstock එකට අප්ලෝඩ් කරන්න බෑ. එහෙම නැත්නම් Elami no. Elami එකට අප්ලෝඩ් කරන්න බෑ. මේ ඔප්ෂන් එක ඔයාට only use කරන්න පුළුවන් Forbes එහෙම නැත්නම් මෙන්න මේ වෙබ්සයිට් එකට විතරයි. මේ වෙබ්සයිට් එකට ඔයාට use කරන්න පුළුවන් නම් මේ method එක
ඔයාලට opportunity එකක් තියෙනවා මේ method එක through එහෙම නැත්නම් photo sale business එක. මේක එහෙම නැත්නම් ඔයාලට ගියාට පස්සේ identify කරගන්න පුළුවන් වේවි. Ops කියන්නේ එහෙම නැත්නම් photo sale කරන website එකක් නෙමෙයි. නමුත් opportunity එකක් තියෙනවා. අපි ගත්තට පස්සේ එක photo එකක් sale වුණාට පස්සේ $5ක් ලංකාවේ මුදලින් ගත්තට පස්සේ සාමාන්‍ය 1500ක් එහෙම නැත්නම් 2000කට ආසන්න ප්‍රමාණයක් ඔයාට earn කරන්න පුළුවන් වේවි. ගිහිල්ලා හොයලා බලන්න. ගිහිල්ලා හොයලා බලලා ඔයාලට දෙවෙනියට ස්ටාර්ට් කරන්න පුළුවන් opportunity එක genuine opportunity එක තමයි Google Earth කියන මෙන්න මේ Google එකේ service එක use කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ genuine places capture කරන්න. capture කරලා එහෙම නැත්නම් screenshot එකක් විදිහට අරන් ඇවිල්ලා ඔයාගේ mobile phone එකම use කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ app දෙක ඔයා download කරගන්නවා නම් ඔයාගේ phone එකට ඔයාට use කරලා එහෙම නැත්නම් මෙන්න මේ website එක through earn කරන්න පුළුවන් වෙයි. earn කරන සල්ලි ඔයාලට Forbes එකේ නම් ගන්න වෙන්නේ PayPal එකට. PayPal එකට ගන්න පුළුවන් නම් දෙවෙනි opportunity එක තමයි මෙන්න මේ Google Earth එක use කරලා මෙන්න මේ photo sale business එකට ඔයාට අත ගහන්න පුළුවන් Forbes එක හරහා විතරක්. වෙන platform වල මේ කියන method එකට photo sale කරන්න බෑ. ඔයාට use කරන්න පුළුවන් මේ platform එක විතරමයි මේ වැඩේට. හරි. දෙවෙනි opportunity ඒ විදිහට තියෙද්දින් අද මොකද කරන්න ඕන? අද කරන්න ඕනේ ඔයාට පුළුවන් පළවෙනි opportunity එක ගන්න. පළවෙනි opportunity එක තමයි YouTube එක through ඔයාට පුළුවන් content create කරන්න. content create කරනවත් එක්කම ඔයාට පුළුවන් income stream කීපයක් හදන්න. AdSense income එක වගේම අපි කියමු මම මෙතනදී කතා කරා print on demand business එක නැත්නම් තවත් opportunities ලොකු ප්‍රමාණයක් තියෙනවා. opportunities තව මොනවාද opportunities? ඔයා දැක්කේ නැද්ද? මේ channel වලට ගියාට පස්සේ තවත් ලොකු opportunity එකක් ඔයාට පැහැදිලා තියෙනවා. මොකක්ද ඒ opportunity? පේන්න ඕනේ. හැබැයි නමුත් මම කියන්නම්. තවත් opportunity එකක් තියෙනවා YouTube channel එකක් මෙන්න මේ category ඇතුලේ create කරොත් ඔයාට earn කරන්න. හරි. මොකද්ද? ඒ ගැන කතා කරන්න ඕනේ. ඒ ඩිස්ක්‍රිප්ෂන් චුට්ටක් මතක් කරන්නත් ඕනේ. online business එකක් කරන්න දාවේ. සල්ලි හොයන්නනේ ඕනේ. ඔව් සල්ලි හොයන්න තමයි ඕනේ. ඔයාගේ කියලා business එකක් ඔයාට කියලා දෙයක් තිබුණොත් ඔයාට life එක enjoy කරන්න පුළුවන් වේවි කියන දේ මම හැමදාම කියනවා. YouTube channel එකක් අදවත් පටන් ගන්න. YouTube channel එක through earn කරන්න තියෙන opportunity මාරම වැඩි. channel එකක් කරන්න දන්නේ නැති කෙනෙකුට මෙන්න අවස්ථාව දීලා තිනවා YouTube master course එක ඇතුලේ. genuine විදිහට channel එකක් කරන්න කොහොමද කියන දේ ඔයාට learn කරන්න පුළුවන්. selling කියන business එකේ එක concept එකක් drop shipping. drop shipping business එක සමහර විට ඔයා creative විදිහට හිතුවොතින් මම මේ කතා කරන concept එක through ඔයාට drop shipping business එක කරන්න පුළුවන් වේවි. ඔයාගේ creative ideas මේකට ගෙනාවොත්. කොහොම නමුත් මෙතන කතා කරලා තියෙනවා drop shipping business එක හරියට කරන විදිය. ඒ වගේම online business එකේ foundation එක social media. online business එකේ foundation එක තමයි social media. social media genuine විදිහට growth එකක් තියෙන social media අතේ තියෙනවා නම් ඔයා unlimited earn කරනවා. හොයලා බලන්න පුළුවන් මම මේ කියන කතා හරහා. ඔයාට දෙයක් ගන්න තියෙනවද? අනිවාර්යෙන් online business එකේ foundation එක තමයි social media. social media තිබිය යුතුමයි. මොකද online එහෙම නැත්නම් YouTube channel එක කියන්නේ social media network කියන්නේ. ඒ වගේම මෙතන කතා කරලා තියෙනවා තමන්ගේ business එකක් start කරන්න කොහොමද? එක්ක physical වෙන්න පුළුවන්. එහෙම නැත්නම් virtual space එකේ වෙන්න පුළුවන්. ඒ වගේම තමන්ට skill තියෙනවා නම් Fiverr Upwork එකේ ඕන තරම් network available. ඒ network වල ගිහිල්ලා කොහොමද sale කරන්න කියන දේ මේ master course එක ඇතුලේ කතා කරලා තියෙනවා. ඒ වගේම skill නැති කට්ටියන්ට මෙතන graphic designing කියන skill එක හදලා තියෙනවා. ඒ වගේම මෙතන video editing genuine skill එකක්. සමහර විට YouTube channel එකක් කරන්න video editing skill එක තිබිය යුතුයි. එහෙම නැත්නම් ඔයාගේ skill එක develop කරගත්තොත් ඕන තරම් කට්ටිය ඉන්න ඔයාගේ skill එක ගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් sale කරන්න. මෙතන කතා කරලා තියෙනවා video editing කියන skill එක. ඒ වගේම මෙතන කතා කරලා තියෙනවා WordPress. මේ සතිය ඇතුලේ අපි යනවා blogging කියන concept එකට. blogging වලට යන්න WordPress learn කරලා තියාගන්න. මොකද blogging කියන concept එක website එකක් develop කරන්න දන්න කෙනෙකුට තමයි කරන්න පුළුවන්. ඒ වගේම දෙවෙනි passive income එක. එහෙම නැත්නම් genuine passive income එකක් YouTube එක ළඟට තියන්න පුළුවන් blogging කියන concept එක. ඒ වගේම මම ඊළඟට යනවා blogging වලට. ඒ වගේම cryptocurrency වල part එකක් NFT through සල්ලි හොයන විදිහ මේ master course එක ඇතුළේ තියෙනවා. මේ master courses 8ේම link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. චුට්ටක් ගිහිල්ලා බලන්න. discount එකක් offer වෙලා තියෙනවා. ඒ වගේම මේ master courses වලට ඕනම කෙනෙකුට join වෙන්න පුළුවන්. join වෙන ඕනම කෙනෙකුට direct WhatsApp number එක, lifetime support එක, ඒ වගේම guarantee එකක් දෙනවා. එන ෆීල්ඩ් එක මොක වුණත් මම ඔයා online business කියන ෆීල්ඩ් එක ඇතුලේ success කරනවා. එකම එක condition එකයි තියෙන්නේ. මම කියන step වලට වැඩ කළ යුතුයි. වැඩ කරන්න ඕනේ. නිකන් ඉඳලා සල්ලි හොයන්න බෑ. වැඩ කරන්න ලැහැත්ති නම් මම ඔයා online business එකක් ඇතුලේ success කරලා පෙන්නන්නම්. කැමති නම් පුළුවන් වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වලට join වෙන්න වගේම 1-to-1 training එකක් ඕනේ නම් ඒ opportunity එකක් දීලා තියෙනවා. වීඩියෝ එකේ description එකේ තියෙනවා. මේ හැම opportunity එකම
ලින්ක් එක. ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයාලට පුළුවන් ඒ opportunity ගන්න. ස්පෙෂලි ඒකේ විදිහට මතක් කරන ගමන් ගිහිල්ලා බලන්න පුළුවන් මේ channel වල මෙන්න මෙතන එහෙම නැත්නම් අපි ගත්තට පස්සේ Google Earth වලට related වෙන channels වල මෙන්න මෙතන තියෙනවා community tab එක. ඔව් අපිට community එකක් තියෙනවා නම් ඒ tab එක through ඕන එකක් අපිට promote කරන්න පුළුවන්. print on demand business එක හෝ වේවා. එහෙම නැත්නම් sponsor post එකක් හෝ වේවා. අපි ළඟ තියෙනවා නම් අපි ළඟ audience එකක් තියෙනවා නම් ඔයාලට opportunity එකක් තියෙනවා. මෙයාලා මේ opportunity use කරලා තියෙවි. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ opportunity ඔයාලට use කරන්න නම් ඔයා මුලින්ම කරන්න ඕන මොකද්ද? ඔයා අද මුලින්ම කරන්න ඕනේ. මම මේ අද කියව method එකත් එක්කම ඔයාලට start කරන්න පුළුවන්. ඔයාගේ own YouTube channel එකක් own YouTube channel එකක් කරගෙන යනවා වගේම ඊට අමතරව ඔයාගේ එහෙම නැත්නම් මම කිව්ව මෙන්න මේ website එක through ඔයාලට පුළුවන් ඔය start කරන්න. එහෙම නැත්නම් ඔයාගේ photo sale business එක. ඔය start කරනවද නැද්ද කියන දේ මම හැමදාම කියනවා. ඔයාගේ අතේ තමයි තියෙන්නේ. මම opportunity දුන්නා වගේම මේ opportunity use කරන කෙනෙකුට අදින් පස්සේ earn කරන්න පුළුවන් වේවි. genuine opportunity අනිවාර්යෙන් අද වැඩේ පටන් ගනී කියලා මම හිතනවා. මට හිතන්න පුළුවන් වැඩ කරන නොකරන එක. ඔයාගේ අතේ තමයි තියෙන්නේ. ඔයා වැඩ කළොත් අනිවාර්යෙන් අදින් පස්සේ win කරයි. ඒකත් එක්කන් තේරුම් නැති මොන හරි තියෙනවා නම් comment කරන්න. අනිවාර්යෙන් කියලා දෙන්නම්. ඒ වගේම වීඩියෝ කරා පොඩි දෙයක් හරි ගත්තද? ගත්තනම් පොඩ්ඩක් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙලා ඉන්න. ගමනක් තියෙයි genuine ගමනක්. අදට ගිහිල්ලා එන්න සියලු දෙනාටම සුබ දවසක්.